ආයිබෝවන් අපි අද ඉතාලි ක්‍රමයට වයට්ටක්ක පාස්තා එකක් හදමු. ඉස්සෙල්ලාම ඔලිව් තෙල් චුට්ටක් දාලා ඒකට ලුණු කෑල්ලක් පොඩියට කපලා දාන්න. මම මේ දාන්නේ ඉතාලියේ තියෙන සොසේජස් වර්ගයක්. ඔයාලට මේ අඹරගත්ත චිකන් උනත් දාන්න පුළුවන්. ඊට පස්සේ පොඩියට කපාගත්තු වට්ටක්ක කෑලි ටික දාලා චුට්ට වෙලාවක් වහලා උයා ගන්න. ඊට පස්සේ මේ විදියට තැම්බිලාද කියලා චුට්ටක් බලලා ඒකට රස අනුව ලුණු දාලා වතුර චුට්ටකුත් දාලා ආයෙම චුට්ටක් වෙලා තම්බ ගන්න. ඊට පස්සේ ඒක මේ විදියට හොඳට පැහෙනකොට ඔයාලා කැමති පාස්තා වර්ගයක් ඒකට එකතු කරලා හොඳට කලවම් කරලා වතුර මදි වගේ නම් වතුර චුට්ටක් දාලා ආයෙමත් උයා ගන්න. ඊට පස්සේ හොඳට පාස්තා එක තැම්බුණාට පස්සේ තියනවා නම් ඔයාලා ළඟ චීස් කුඩු ටිකකුත් එකතු කරලා හොඳට කලවම් කරලා රස බලන්න. මේක හරිම රස පාස්තා එකක්. මේ වට්ටක්ක කන්න හොර පපාලට ඇත්තටම හොඳයි. මේ වගේ තව වීඩියෝස් බලන්න මගේ channel එක subscribe කරන්න. ඔයාලා හැමෝටම ගොඩක් ස්තුතියි.